ආ මචං කොහොමද? නෑ නෑ බං උඹලා මතක් වෙනවා බං. ඒත් එක්ක ඉතින් දන්නේ නැද්ද වැඩත් එක්ක. මේ මේ මම මේ කතා කරේ මචං මේ පොඩි උදව්වක් ගන්න පුළුවන්ද කියලා බලන්න. පොඩි ලෝන් පාරක් දාගන්න. ඔව් බං මේ දවස්වල පොඩ්ඩක් වක් වෙලා ඉන්නේ. මේ ලොකු ගානක් නෙමේ රුපියල් 2000ක් විතර. ඈ අනේ පොඩ්ඩක් තියෙනවා බලහන්කෝ බං. මම උඹට අනිවාර්යෙන් මේ නෙක්ස්ට් ටයිම් පඩි ගත්තාම දෙන්නම් 2000. සති දෙකකින් පඩි හම්බ වෙනවා යා. ඈ පුළුවන් වේද? මේ මං අද ඉන්නද හවසට? නෑ වැඩ නෑ වැඩ නෑ. ඈ හරි එල එල මං හවසට එන්නම් එහෙනම් ඈ. අඩෝ thank you මචං. හරි හරි උසර් නෑ. මේ කොල්ලෝ මේ රුපියල් 2000 තව 1000 3000 ම දියන්කෝ. ඈ මම ඔබට සද්දකින් දෙන්නම්. නෙක්ස්ට් ටයිම් පඩි හම්බුණා අනිවාර්යෙන් දෙන්නම්. පොඩ්ඩක් බලන්න පොඩ්ඩක් බලන්න බං. බ්‍රදර් මොකද වෙන්නේ? අඩෝ නෑ බං කෝල් එක මිස් වුණා මං නනා හිටියේ. මේ දැන් තමයි දැක්කේ. නෑ මචං මේ මගෙනුත් එක්ක සල්ලි ගත්තා මචං. මූ අර නම් ඊයේ ගෙනත් දෙන්න ඕනේ. මූ ගෙනත් දුන්නේ නෑ ගියාමකෝ. ඔව් බං මං උඹේ සල්ලි බේරන්න හිටියේ ඒ සල්ලි ටික හම්බුණාම. අන්තිමේ ඒක හම්බුනේත් නෑ. මං මචං උගේ සල්ලි හම්බෙච්චාම උඹට ඒ ටික ගෙනත් දෙන්නම් ඈ. අඩෝ නෑ නෑ බං නෙක්ස්ට් ටයිම් එහෙම වෙන්නේ නෑ මචං. මේ නෑ බං මං උඹට කෝල් එකක් දෙන්න හිටියේ බං. මං උඹට කෝල් එකක් දෙන්න මං දවස් දෙක තුනක් try කරා මචං. මේ එහෙම වැඩත් එක්ක අමතක වුණා. පිස්සුද බං මං අරනවා කියලා හිතන්න එපා බං. මේ නෑ නෑ උඹේ සල්ලි ටික රෙඩි මචං. මේ මට මේ දෙන්න විදියක් ආවුන්නේ නෑ බං මේ වැඩත් එක්ක ඉතින් ඉඳා. මේ මං නෙක්ස්ට් ටයිම් මචං දෙන්නම් උඹට හම්බුනාම. ඔව් නෑ නෑ නෙක්ස්ට් ටයිම් නෑ මචං. අදද අද අද මචං මේ මම මේ දැන් ගෙදර නෑ මචං. ඔව් මචං මේ වැඩ මචං ඉන්නේ. ඔව් බං වැඩ ඉවරදි පොඩ්ඩක් මම හවස් වෙනවා. දන්නේ නැති කී වෙලාවක් කියන්න බෑ. මේ ඔව් මචං නෙක්ස්ට් ටයිම් අනිවාර්යෙන් දෙන්න පුළුවන් මචං. ඔව්. හරි හරි. උඹ කෝල් එක තියන් හරිද? හරි කොල්ලෝ හරි. හරි හරි. බුදු සරණයි. Bitch better have my money. උඹ දුවපන් මං උඹට නෙක්ස්ට් ටයිම් නෑ දෙන්නේ නෑ. උඹ කිව්වේ උඹ කැන්ඩි ඉන්න කියලා. බොරු කාරයා. Pay me what you want it. Don't act like you forgot. Bitch better have my.